ආයුබෝවන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එක ගැන තවත් වීඩියෝ එකකට. ඉතින් මම මගේ channel එකේ මීට කලින් කිසිම smart watch එකක වීඩියෝ එකක් කරලා නැහැ. ඉතින් ඒක නිසා මම අද හිතුවා මේ වීඩියෝ එකේදී smart watch එකක unboxing එකක් වගේම review එකක් ඔයගොල්ලන්ට අරගෙන එන්න ඕනේ කියලා. ඉතින් ඒක නිසාම මම අද අරගෙන ආවා Huawei ආයතනය රිලීස් කරපු Huawei Watch Fit එකේ unboxing එක වගේම review එක. ඉතින් ඒක නිසා අවසාන වෙනක අපිත් එක්ක රැඳී ඉන්න. එහෙමනම් අපි වැඩි කතා බහක් නොකර අපි යමු වීඩියෝ එකට. එහෙමනම් අපි මේ watch එකේ box එක unbox කරලා බලමු අපිට box එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන දේවල් මොනවද කියලා. Huawei Watch Fit එකේ box එක අපිට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා ඇති ලොකුවට මේ watch එකේ image එකක් අපිට මේ box එකේ ඉදිරිපස්ස සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ඊට උඩින් Huawei Watch Fit කියලා සඳහන් කරලා මේකේ main features කීපයක් ඊට පල්ලෙහින් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම Huawei logo එකත් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම box එකේ sides දෙකෙන් අපිට මොනවත් විශේෂයෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. box එකේ වම් පැත්තෙන් අපිට QR code එක පොඩියට බලා ගන්න පුළුවන්. ඒ වගේම box එකේ පිටිපස්සේ අපිට main key features කීපයක් අපිට සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ මේක screen size එක, battery life එක, ඒ වගේම workout modes ටික තියෙනවා කියලා. ඒ වගේ විශේෂ features කීපයක් අපිට පිටිපස්ස සඳහන් කරලා තියෙනවා. ඉතින් box එකේ ප්‍රධාන වශයෙන් අපිට බලා ගන්න පුළුවන් වෙන මෙන්න මේ දේවල් ටිකක් තමයි. එහෙමනම් අපි දැන් මේ box එක unbox කරලා බලමු අපිට watch එක වගේම box එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන දේවල් මොනවද කියලා. ඉතින් අපිට මේ box එකේ දෙපැත්තේ තියෙන seal දෙක කපාගෙන අපිට මේ box එක open කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මේ box එක open කරගන්නවා. ඉතින් box එක open කරපු ගමන් අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ Huawei Watch Fit එක. ඉතින් මෙන්න මේ විදිහට අපිට watch එක එළියට ගන්න පුළුවන්. ඉතින් එළියට ගත්තම ඔයාලට මෙන්න මේ විදිහට තමයි watch එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම ටිකකට watch එක පැත්තකින් තියාගෙන අපි බලමු අපිට තවත් box එකේ මොනවද අඩංගු වෙන්නේ කියලා. ඉතින් අපිට තව box එකේ කොටස් දෙකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන එක side එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ user manual එක. ඉතින් අපිට ඒක ලැබිලා තියෙන්නේ booklet එකක් විදියට. ඒ වගේම අනිත් side එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා මේ watch එකේ charging cable එක. ඉතින් අපිට magnetic dots දෙකක් තමයි ලැබිලා තියෙන්නේ මේක charge කරගන්න. ඉතින් මෙන්න මේ දේවල් තමයි අපිට ප්‍රධාන වශයෙන් මේ box එක ඇතුලේ බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙමනම් දැන් අපි කතා කරමු මේ watch එකේ specifications ගැන. මේ watch එක ආසන්න වශයෙන් ග්‍රෑම් 21ක් පමණ බරකින් යුක්ත වෙනවා. ඒ වගේම මේකේ build quality එක ගැන කතා කරොත් අපිට මේකේ glass front එකක්, ඒ වගේම plastic back එකක් වගේම plastic frame එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ watch එකට SIM නම් insert කරන්න බෑ. ඒ වගේ මේ watch එකේ strap එක ගැන කතා කරොත් අපිට ගොඩක්ම high ගොඩක් හොඳ quality එකේ strap එකක් ලැබිලා තියෙනවා. ඉතින් මේ strap එක සම්පූර්ණයෙන්ම design කරලා තියෙන්නේ silicon වලින්. ඒ වගේම තමයි මේ watch එකේ screen එක ගැන එහෙම නැත්නම් display ගැන කතා කරොත් අපිට මේකේ අඟල් 1.64ක AMOLED display එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් smart watch වල මම නම් දැකලා නැහැ AMOLED display එකක් එයාලා use කරලා තියෙනවා. ඉතින් මේ AMOLED display එක නිසා අපිට ගොඩක්ම හොඳට battery save කරගන්න වගේම ගොඩක්ම lighting අවස්ථාවලදී ඒ කියන්නේ අපි එළියදී මේ watch එක පාවිච්චි කරනවා නම් ඕනම bright light එන අවස්ථාවකදී අපිට ගොඩක්ම පැහැදිලිව මේ screen එකේ තියෙන දේවල් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපිට මේකේ 56.1% screen to body ratio එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ screen එකේ resolution එක ගැන කතා කරොත් අපිට 286/456 pixel වලින් බලා ගන්න පුළුවන් වෙනවා. වගේම මේකේ 326 ppi එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ watch එකේ buttons and ports ගැන කතා කරොත් අපිට යට බලා ගන්න පුළුවන් heart rate sensor එක වගේම charging dots දෙක, ඒ වගේම side එකේ අපිට power button එක වගේම microphone එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ watch එකේ හොඳම experience එක ගන්න ඕන නම් අපි අපේ smartphone එකට Huawei Health app එක install කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් අපේ phone එකෙන්ම මේ watch එකේ ගොඩක් features control කරන්න. මේ watch එකේ watch faces ගැන කතා කරොත් අපිට මේ watch එකේ ලැබිලා තියෙන watch faces සීමිත ප්‍රමාණයයි. නමුත් Huawei Health app එක භාවිතා කරොත් අපිට ගොඩක් ලොකු ප්‍රමාණයක් watch faces ඒ app එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති කොච්චර watch faces අපිට මේ app එකේ ලැබිලා තියෙනවද කියලා. ඉතින් 100කට ආසන්න ප්‍රමාණයක් අපිට watch faces මේ app එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ screen එක AMOLED screen එකක් නිසා අපිට මේ watch එකේ always on display පහසුකම් ලැබිලා තියෙනවා. ඉතින් ඒක නිසා අපිට mainly අවශ්‍ය වෙන දේවල් ටික අපිට customize කරලා always on display එකේ apply කරලා තියාගන්න පුළුවන්. අපි මේ watch එක Android phone එකට connect කරනවා නම් අනිවාර්යෙන් Android phone එක Android 5.0 හෝ ඊට වඩා වැඩි වෙන්න ඕන. ඒ වගේම අපි මේ watch එක iPhone එකට connect කරනවා නම් අනිවාර්යෙන් iPhone එක iOS 9.0 හෝ ඊට වඩා වැඩි වෙන්න ඕන.
තවදුරටත් මේ watch එකේ features ගැන කතා කරනවා නම් අපිට මේ watch එකේ sensors හතරක් ප්‍රධාන වශයෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒකෙන් අපිට 6 axis IMU sensor එක, ඒ කියන්නේ accelerometer, gyroscope වගේ sensors, ඒ වගේම optical heart rate sensor එක, capacitive sensor එක වගේම ambient light sensor එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ memory එක ගත්තොත් අපිට 4GB memory එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක GPS support කරන එක සඳහන් කරලා තියෙනවා. ඒ වගේම තමයි අපිට මේකේ battery life එක ගත්තොත් අපි සාමාන්‍ය user කෙනෙක් නම් එක charge එකකින් අපිට දවස් 10ක් වගේ මේ watch එක use කරන්න පුළුවන්. ඒ වගේම ඔයා heavy user කෙනෙක් නම් ඔයාලට ආසන්න වශයෙන් එක charge එකකින් දවස් 7ක් වගේ ප්‍රමාණයක් තමයි use කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේකේ GPS mode on කරලා තිබ්බොත් අපිට පැය 12ක වගේ ප්‍රමාණයක් මේ watch එක use කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට මේකේ charging port එක ඉදලා ලැබිලා තියෙන magnetic charging thimble එකක්. ඒ වගේම මේක 580m water resistant කියලා මේකවල සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේකේ Bluetooth 5.0 version එක තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ watch එකේ අපි උඩින් පල්ලෙහාට swipe කරොත් අපිට control panel එක බලා ගන්න පුළුවන්. ඒ වගේම අපි මේ watch face එක උඩ ටිකක් වෙලා click කරන් හිටියම අපිට අවශ්‍ය විදියට අපිට watch face එක customize කරගන්න පුළුවන්. අපිට අවශ්‍ය විදියට watch face එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ screen එක අපි පහළ ඉඳන් උඩට swipe කරොත් අපිට අපේ notification panel එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට ආපු messages වගේ දේවල් හැම දෙයක්ම අපිට notification panel එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම watch එකේ දකුණු පැත්තට swipe කරලා අපිට මුලින්ම බලා ගන්න පුළුවන් වෙනවා heart rate එක. ඒ වගේම ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් වෙනවා weather information. ඒ වගේම ඊට පස්සේ music player එක. අවසානයේදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා අපේ day to day activities schedule කරලා තියෙන ආකාරය. ඉතින් මේක අපිට අවශ්‍ය විදිහට customize කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට වීඩියෝ එක ගොඩක් වැදගත් වීඩියෝවක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා වීඩියෝ එකට කැමති නම් ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යයෙන් පහළ තියෙන like button එක බන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතුපට subscribe button එක වලට හැපෙතින් ඉන්න bell icon එක බන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් වල ගාඩම notification ඔස්ස එකගෙන ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ එක වටිනවා කියලා අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම ඔයාලා අදහස් පහල කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝස් ඉදිරියට ගේන්න බලාපොරොත්තු වෙනවා. අපි තවත් වටිනා වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.